ආයුබෝවන් කියලා පිළිගන්නවා ටෙක්නික් යාළුවෝ හැමෝම OPPO සමාගම අඳුන්වන දෙන තවත් අපූර්ව ඩිවයිස් එකක් වෙන OPPO Enco W11 කියන වයර්ලස් හෙඩ්ෆෝන් එක තමයි අද මේ විදිහට ඔයාලා ගාවට මම අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් හැමදාමත් වගේ ලස්සන ඉමේජ් බොක්ස් එක තමයි මේ ඩිවයිස් එක මේගොල්ලෝ අපි අතට පත් කරලා තියෙන්නේ. බොක්ස් එක පිටුපස්සේ සිම්පල් කීබෝඩ්ස් වගේක් මේ විදිහට දැක් ගන්න පුළුවන්. OPPO වල සඳහන් කරන විදිහට 5.0 කියලා ලේටස්ට් බ්ලූටූත් version එකෙන් තමයි මේක ට්‍රාන්ස්මිෂන් සිද්ධ වෙන්නේ. බැටරි ලයිෆ් එක ගත්තොත් 20 hours බැටරි ලයිෆ් එකක් තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඊට අමතරව හොඳ ඉහළ ඔඩියෝ ක්වොලිටි එකක් සහ නොයිස් අවම වෙන විදිහට තමයි මේගොල්ලෝ මේ ඩිවයිස් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේකේ කන්ට්‍රෝලින් සිස්ටම් එක ගත්තොත් ටච් වලින් සිද්ධ වෙනවා කියලා තමයි OPPO වල සඳහන් කරලා තියෙන්නේ. විශේෂයෙන් මේක IP55 කියන waterproof category එකට අයිති වෙන විදිහට dust resistant විදිහට තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේ ඩිවයිස් එකේ dimension ගත්තොත් 8mm dimension එකක් තමයි මේගොල්ලෝ මේකට දීලා තියෙන්නේ. frequency range එක ගත්තොත් 20 Hz ඉඳන් 20 kHz වෙනකන් frequency range එකක් මේගොල්ලෝ මේකට දීලා තියෙනවා. charging port එක ගත්තොත් USB-C type charging port එකක් තමයි මේගොල්ලෝ මේකට දීලා තියෙන්නේ. ඊට අමතරව මේක මීටර් 10ක් දුරට වැඩ කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව බලමු මේ box එක unbox කරලා මේ device එක මොන වගේ වෙයිද කියලා. ඉතින් මුලින්ම මේ box එක open කළාම අපේ device එක දැක ගන්න පුළුවන් මෙන්න මේ විදිහට OPPO logo එක සහිතව. ඉතින් මේගොල්ලෝ මේ casing එක ගොඩාක් smooth oval හැඩයකින් තමයි design එක කරලා තියෙන්නේ. ගොඩාක් හුරු බෝඩු පෙනුමක් තමයි මේ device එකට තියෙන්නේ. අපි චුට්ටකට මේ device එක පැත්තකින් තියලා බලමු මේ box එකේ අපිට මේගොල්ලෝ තව මොනවද දීලා තියෙන දේවල් කියලා. මුලින්ම අපිට මේ විදිහට language කිහිපයකින් සමන්විත paperworks දෙකක් දැක ගන්න පුළුවන්. විවිධ size වලින් යුක්ත ear trips කිහිපයක් අපිට මේගොල්ලෝ මේ box එකත් එක්ක දීලා තියෙනවා. තව අපිට මේ වගේ USB-C type cable එකක් දැක ගන්න පුළුවන්. දැන් තමයි මේ device එක අතර ගන්න අවස්ථාවක් ලැබුණේ මෙන්න මේ විදිහට. lid open එක ගාව battery status lamp එක මේ විදිහට දැක් ගන්න පුළුවන්. casing එක පිටුපස C type charging port එක මේ විදිහට අපිට දැක් ගන්න පුළුවන්. casing එකේ යටපැත්තේ මේගොල්ලෝ මේකේ battery capacity එක 400 mAh කියලා සඳහන් කරලා තිනවා. ඊට අමතරව input output voltage මේ විදිහට සඳහන් කරලා තියෙනවා. lid එක මුලින්ම open කළාම අර device එක මෙන්න මේ විදිහට තමයි දැක ගන්නට ලැබෙන්නේ. ඉතින් කොහොම sharpness පෙනුමක් තමයි මේගොල්ලෝ මේකට දීලා තියෙන්නේ. ඉතින් මේ device එක ගැන ඔයාලට සරල idea එකක් ගන්න පුළුවන් වෙන විදිහට close up shots කීපයක් මම මේ විදිහට මේ වීඩියෝ එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට මේ device එක ගැන දැනෙන දේවල් සහ මේ device එක ගැන experience එකක් තියෙනවා නම් පල්ලා comment section එකේ ටෙක්නික් යාළුවෝ හැමෝම එකම share කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට මේ earbuds එක අතර ගත්ත ගමන් ගොඩාක් ස්මාර්ට් ෆීලින් එකක් තමයි අතට දැනෙන්නේ. මේ earbuds මේ charging casing එකට රඳවලා තියෙන magnet එකක් ආධාරයෙන් ඉතින් මේක අනිත් පැත්ත හැරෙවුවා කියලා මේ earbuds වැටෙන්නේ නැහැ. indicator lamp එක ගැන කතා කළොත් පිළිවිලින් red, yellow, green, low, medium, high කියන battery status තමයි අපිට පෙන්නන්නේ. මේ device එක පැය දෙකක් කාලයක් ඇතුළත full charge වෙන අතර මේ lid එක open කරපු සැනින් මේ indicate bulb blink වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාලට මේ earbuds charge කරන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් මේ lid එක වහන්නම වෙනවා. ඔයා 50 volume එකේ earbuds පාවිච්චි කරන නම් පැය දෙකක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි ඔයාලා සඳහන් කරන්නේ. ඔයා charging casing එකත් එක්ක පාවිච්චි කරනවා නම් කිසිදු ප්‍රශ්නයක් නැතුව පැය 20ක කාලයක් ඔයාලට මේ device එක පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි ඔප්පෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ earbuds එකේ ඉහළින් charging connector සහ පහළින් ear tips මේ විදිහට බලා ගන්න පුළුවන්. අනිත් පස්සෙන් microphone එක සහ ටච් ඒරියා එක මේ විදිහට දැක ගන්න පුළුවන්.
මේ ඩිවයිස් එකේ automatic bluetooth connection system එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ mobile phone එකේ bluetooth on කරලා මේ device එකේ lid එක open කළාම ඔයාලට මේ device එකේ name එක මෙන්න මේ විදිහට display වෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ device name එකට එකපාරක් click කළාම automatically මේ device එක connect කරනවා විතරක් නෙමෙයි මේ device එකේ left right battery life එකත් ඔයාලට මෙතනින්ම බලා ගන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ මේක design කරලා තියෙන්නේ. ඔයාලට track එකක් pause කරගන්න හරි play කරගන්න හරි අවශ්‍ය නම් මෙන්න මේ විදිහට one touch එකකින් පුළුවන් ඔයාලට ඒ දේ කරගන්න. ඔයාලට track එකක් next කරගන්න අවශ්‍ය නම් ඔයාලට right එකට double touch එකක් දෙන්න වෙනවා. ඔයාලට track එකක් back කරගන්න අවශ්‍ය නම් ඔයාලට left එකට double touch එකක් දෙන්න වෙනවා. ඔයාලට volume up කරගන්න ඕන නම් right එක press hold කරන් ඉන්න අවශ්‍ය නම් මෙන්න මේ විදිහට. ඔයාලට volume down කරගන්න ඕන නම් left එක press hold කරන් ඉන්න වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට voice assistant open කරගන්න ඕන නම් left right earbuds දෙකෙන් on එකකට triple touch එකක් දුන්නොත් මෙන්න මේ විදිහට voice assistant open වෙනවා. ඔයාලට call එක answer කරගන්න ඕන නම් left right දෙකෙන් on එකකට double touch එකක් දුන්නොත් ඔයාලට call එක answer කරන්න පුළුවන් වෙනවා. ටෙක්නික් යාළුවෝ හැමෝම bell icon subscribe button click කරලා තිබුණොත් මේ වගේ වීඩියෝ එකක් දාපු sign in notification එකක් ඔයාලා ළඟට ලැබෙවි.